සුබ දවසක් ආදරණීය දරුවනේ. ඉතින් අපි ඉස්සෙල්ලා කතා කරා යූසර් මැනේජ්මන්ට් ගැන. ඉතින් මේ යූසර් මැනේජ්මන්ට් කියන දේ ඔයාට වෙබ්සයිට් එකක් කරද්දී ගොඩක් වැදගත් දෙයක්. ඉතින් මේක ගැන නිවැරදි අවබෝධයක් දරුවෝ ලබා ගන්න වෙනවා. ඉතින් අපි චුට්ටක් අපි වෙබ්සයිට් එකටත් ඒ යූසර් මැනේජ්මන්ට් එක ඇප්ලයි කරලා පුංචි දේවල් ටික කරලා බලමු. රයිට්. ඔන්න මම නැවත ලොග් වුණාට පස්සේ අපි දැන් අතන සෙටින්ස් ටික බැලුවා. මම ෆෝම් එකට ගිහිල්ලා ඔන්න දැන් ඔයාලට පේනවා මේ යූසර් ලොගින් ඩිෆෝල්ට් ලොගින් එක මේ වෙනවා. ඉතින් මට මේකතරදී මම තව වින්ඩෝ එකක් ඕපන් කරගන්නවා. මට මෙතන යූසර් නැති එකක්. ඉතින් මට ලේසියෙන්ම පුළුවන් එජ් එකට ගිහිල්ලා පහසුවෙන්ම තව වින්ඩෝ එකක් ඕපන් කරගන්න මේකෙම සයිට් එකේ ඇඩ්‍රස් එක මෙතනට ටයිප් කරනවා. ඒක එජ් එකෙත් වැඩ කරනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඔන්න මගේ සයිට් එක මේ විදිහට තියෙනවා. මම ලොගින් ගියාම වාට් වෙනවා. මේ ලොගින් වින්ඩෝ එක මේ විදිහට වැඩ කරනවා. රයිට්. ඉතින් ඊට පස්සේ රෙජිස්ටර් ෆෝම් එක මේ විදිහට රෙජිස්ටර් ෆෝම් එක තියෙනවා. මේ වෙනවා අපි අර දාපු ඒවා එහෙම තියෙනවා මේකේ. නැවත මම Chrome එකට ඇවිල්ලා මගේ ඩෑෂ්බෝඩ් එක බලනවා. ඩෑෂ්බෝඩ් එක බලලා මම මෙතන ඩිෆෝල්ට් රෙජිස්ට්‍රේෂන් කියන එක එඩිට් කරලා මම මේකේ තියෙන බයෝග්‍රැෆි කියන එක සහ ෆෝන් කියන එක අයින් කරනවා. අයින් කරලා මම මේක නැවත අප්ඩේට් කරනවා. අප්ඩේට් කරාට පස්සේ අපිට පුළුවන් නැවත එජ් එකට ගිහිල්ලා බලා ගන්න මගේ ෆෝම් එක කොහොමද අප්ඩේට් වෙලා තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී වාට පේනවා අර අනවශ්‍ය ටික ඔක්කොම අයින් වෙලා සාමාන්‍ය රෙජිස්ට්‍රේෂන් ෆෝම් එකක් විදිහට මට මේක වෙනස් වෙලා තියෙනවා. රයිට්. මම මෙතන ෆෝම්ස් කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඊළඟට ප්‍රොෆයිල් ෆෝම් එකට යන්න. ප්‍රොෆයිල් ෆෝම් එක එඩිට් කරමු. මෙන්න මේ ප්‍රොෆයිල් ෆෝම් එක තමයි තියෙන්නේ. ඉතින් ප්‍රොෆයිල් ෆෝම් එකට ලොකු විස්තරයක් නෑ දැනටමත්. ඉතින් ඔයාලට පුළුවන් අවශ්‍ය නම් අපි එහෙනම් ප්‍රොෆයිල් ෆෝම් එකත් මෙතන ඕපන් කරගමු. Wordpress එකට ගිහිල්ලා මගේ ප්‍රොෆයිල් එක ඕපන් කරගන්නවා. ප්‍රොෆයිල් එකේ account කියන එක account කියන එකේ මෙතන තියෙනවා view profile කියලා. එතකොට ඔයාලට පේනවා මගේ user admin කියන link එක යටතේ මගේ user profile එක වෙන්න ඕන. ඉතින් මේකේ cover page එකක් තියෙනවා, profile picture එකක් තියෙනවා. සාමාන්‍ය Facebook එකේ තියෙන profile එක වගේ චුට්ටක් එකට සමාන profile එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන admin කියලා එකක් තියෙනවා. අපි මේකේ අලුතෙන් මොනවා හරි දාලා බලමු. මම මෙතන ක්ලික් කරලා plus එක ක්ලික් කරලා මම මෙතන දානවා user define field ටික. මුලින්ම දානවා මම last name එක. ඊට පස්සේ මම මෙතනට add කරනවා first name එක add කරා. මම ඊට පස්සේ දැන් last name එක add කරනවා. ඊට පස්සේ මම මෙතනට add කරනවා biography එක add කරනවා. ඊට පස්සේ මම මෙතනට add කරනවා තව right මේ ටික okay. ඔව් මේ ටික okay දැනට ඒක ටික අප්ඩේට් කරමු. හරි. දැන් එතකොට ඔයාලට පේනවා මෙතනට ගියාට පස්සේ ප්‍රොෆයිල් එකේ කිසිම දෙයක් නැහැ. ඉතින් ඔයාලට පේනවා ඒ වගේම ප්‍රොෆයිල් එකේ empty කියලා කියනවා. ඉතින් අපි මෙතනට ගිහිල්ලා මේ settings icon එකක් තියෙනවා. settings icon එකෙන් ක්ලික් කරලා අපි edit profile කියලා දෙමු. ඔයාලට පේනවා මේ ටෙක්ස්ට් ඔක්කොම ෆ්‍රී තියෙන එක. ටෙක්ස්ට් ඔක්කොම empty තියෙන්නේ. ඉතින් මේක empty තියෙන නිසා තමයි මේක කිසි දෙයක් පෙන්වන්නේ නැතේ. මම මේක ටයිප් කරමු. මගේ නම ටයිප් කරනවා මම. මම අප්ඩේට් කරනවා. අප්ඩේට් කරාට පස්සේ ඔයාලට දැන් පේනවනේ ලස්සනට මේ ටික පෙන්නනවා. රයිට්. හරි. මම හිතනවා ඔයාලට පැහැදිලි මොකද්ද මේ වැඩේ කියලා. ඉතින් අපිට මේ විදිහට ඉතින් ඔයාලට පේනවා මම දැන් හෝස්ට් ටිකක් පෙන්නනවා ඇත්තටම. කමෙන්ට්ස් ටික පෙන්නනවා. ඊට අමතරව මට මේකට ගිහිල්ලා කවර් පේජ් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ප්‍රොෆයිල් පික්චර් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන් සාමාන්‍ය ප්‍රොෆයිල් එකක් විදිහටම. ඉතින් මේ වගේ තව අප්ඩේට්ස් ඔයාලට කරන්න හැකියාව තියෙනවා වෙනස් විදිහට. හරි. මම හිතන්නේ පැහැදිලි දරුවන්ට
අපි එතනින් එහා කතා කරමු ඊළඟ පාඩමෙන්. ඊට පස්සේ අපි කතා කරමු කොහොමද මේකට ටිකක් අමුතු ෆීල්ඩ් එකක්. මම ඉදිරියට මෙතනදී කතා කරනවා ඔයාලට user roles තියෙනවා මෙතන. අපි user roles මොනවද? එයාලට දෙන access මොනවද? ඒ විස්තර ටික ඔක්කොම තියෙනවා. දැන් උදාහරණයක් විදිහට WP admin access එක දීලා තියෙන්නේ admin ට විතරයි, අනිත් කිසිම කෙනෙකුට දීලා නැහැ. අපිට අවශ්‍ය නම් වෙනත් අයටත් මේ admin access එක මෙතනින් දෙන්න හැකියාව තියෙනවා. ඔයාලට පුළුවන් නම් ඔයාලට උදාහරණයක් විදිහට ඕත කියන එක edit කරොත් edit කරලා ඔයාලට පුළුවන් මෙන්න මේක තියෙනවා admin access can access WP admin කියලා දුන්නාම authorslටත් අපිට admin access කරන්න දෙන්න හැකියාව තියෙනවා. දැන් අපි user registration form එක වෙනස් කරගත්තා, ඒ විස්තර ටික වෙනස් කරගත්තා, user ගේ profile එක වෙනස් කරගත්තා, ඒ විස්තර ටික කරගත්තා. ඊට පස්සේ අපි බලමු දැන් බලමු මේක මෙනු එක මොකද්ද වෙලා තියෙන්නේ කියලා. බලමු මුලින්ම ගිහිල්ලා මම home page එකට යන්නම්. ඔයාලට පේනවා මේ මෙනු එක දැන් මේ වෙලාවේ මම රෙජිස්ටර් වෙලා ඉන්නේ. ඉතින් මට මේ මෙනු එකේ ලොගින් කියන එක වැඩක් නැහැ. ඊට පස්සේ ඒ වගේම මට රෙජිස්ටර් කියන එකත් වැඩක් නැහැ. ඒ වගේම password reset කියන එකත් වැඩක් නැහැ. ඉතින් මේ කිසිම දෙයක් මට වැඩක් නැහැ. ඉතින් මේ ටික මට අයින් කරගන්න ඕන. හැබැයි මම log out වෙලා නම් ඉන්නේ. මට මේ login එකත් වැදගත්, register කියන එකත් වැදගත්. හරි. එහෙනම් මම dashboard එකට ගිහිල්ලා මගේ appearance වලට ගිහිල්ලා මගේ appearance එකේ menus කියන එකට එනවා. menus කියන එකට ගියාම මගේ menu එකක් මේ වෙලාවේ create වෙලා නැහැ. මම ඉතින් main menu කියලා menu එකක් create කරනවා. create කරාට පස්සේ මට මේකට අවශ්‍ය දේවල් ටික දාගන්න පුළුවන්. මම මේ ටික ඔක්කොම select කරලා මම මේ තියෙන ඔක්කොම select කරලා මේකට add කරගන්නවා. හරි. ඒක ලේසියට කරේ ඇත්තටම. password reset කියන එක ඇත්තටම මට මෙතනට අවශ්‍ය නැහැ. ඒ නිසා මේක remove කරනවා. simple sample page එකත් ඇත්තටම මට මේ වෙලාවේ මෙතනට අවශ්‍ය නැහැ. හරි. ඊට පස්සේ මුලින්ම account කියන එකට ගිහිල්ලා අපි ඒක දිගහැරලා බලමු. දිගහැරලා බලනවාම මේක everyone තියෙනවා. ඇත්තටම මේක everyone අවශ්‍ය නැහැ. මේක පෙන්වන්න ඕන login users ලට විතරයි. හරි. ඊට පස්සේ ඊළඟට තියෙනවා හරි. ඊළඟට මම log out කියන එක දිනවා. log out කියන එකත් everyone නෙමේ. මේකත් login users ලට විතරයි පෙන්වන්න අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ තියෙනවා member අනිවාර්යයෙන්ම login users ලට විතරයි. ඊට පස්සේ තියෙනවා register එක log out users ලට විතරයි. ඊට පස්සේ login එකත් log out users ලට විතරයි. ඊට පස්සේ username එක log in users ලට විතරයි. user කියන එක login users ලට විතරයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ විදිහට ඒක හදාගත්තා. හදාගෙන අපි මේක save කරගමු. save කරගෙන දැන් අපි home page එකට යමු. හරි. home page එකට ගියාම ඔයාලට පේනවා තාමත් එහෙමනේ. හරි. අපි save කරගමු menu එක. menu එක save කරගෙන අපි navy theme එකට ගිහිල්ලා navy options වල header options වලට ගිහිල්ලා right මගේ identify කරන primary menu එක click කරමු. click කරලා primary menu එක විදිහට අපි add කරමු main menu එක. දැන් publish කරමු. publish කරලා බලද්දී ඔයාලට පේනවා දැන් මට මේ වෙලාව වෙන්නේ account logout member user කියන menu එක විතරයි. අපි ඊට පස්සේ edge එකට ගිහිල්ලා බලමු edge එකේ මොනවද මට menu එක විදිහට පෙන්වන්නේ කියලා. edge එකේ ඉන්න දැනට logout user කෙනෙක්. right edge එකේ මට පෙන්වන්නේ මේ register කියන එකත් login කියන එකත් විතරයි. right ඔයාලට පේනවා පහසුවෙන්ම මේකේ register වෙන්නත් login වෙන්නත් පහසුවෙන් මේකේ register වෙන්නත් login වෙන්නත් හැකියාව තියෙනවා. right ඊට පස්සේ අපි බලමු page එකක් restrict කරන්නේ කොහොමද කියන්නේ page එකක access අපි limitation කරන්නේ කොහොමද? අපි මෙතන page එකක් ගමු. මම මේක name කරනවා admin page කියලා. page කියලා. ඉතින් මේක ඊට පස්සේ මම මේකට පුංචි content එකක් හදනවා.
මම Google එකට ගිහිල්ලා මම සර්ච් කරනවා ඩමි ටෙක්ස්ට් කියලා. දරුවෝ මේක දන්නවා දැන්. ඩමි ටෙක්ස්ට් කියන සර්ච් කරලා මට පුළුවන් ඩමි ටෙක්ස්ට් එකක් කොපි කරගන්න මෙන්න මෙතන ඩමි ටෙක්ස්ට් ජෙනරේටර් එකට ගියාම. ඔන්න මගේ ඩමි ටෙක්ස්ට් එක මම කොපි කරගත්තා. කොපි කරගෙන මම මෙතනට ඇවිල්ලා මෙන්න මේ කන්ටෙන්ට් එක විදිහට මම මේක ටයිප් කරා. right. ඉතින් view page ගියාම ඔයාලට පේනවා page එකක් විදිහට ලස්සනට පෙන්නලා තියෙනවා. හැබැයි මම දැන් මෙතන admin විදිහට ඉන්නේ. මම මේකම ගිහිල්ලා බලමු edge එකේ මොකද වෙන්නේ කියලා. ඔන්න edge එකට ගියාම ඒක පෙන්නනවා ගැටලුවක් නැතුව. ඇත්තට මේක මම log වෙලත් නැහැ තාම. ඉතින් මේ page එක ගැටලුවක් නැතුව පෙන්නනවා. right. අපිට ඕන මේක restrict කරන්න පිට ආයෙට බලන්න බැරි වෙන්න. ඔයාලට පුළුවන් මේ pages කියන එකට ගිහිල්ලා මේ admin page කියන එක edit කරන්න. මේක එතකොට මේකේ මම restrict access this post කියන එක click කරනවා. මේක access කරන්න පුළුවන් login users ලාට විතරයි. එතකොට login users ලාගෙත් අපිට පුළුවන් user වෙනස් කරන්න. ඔයාලට ඕන නම් admin විතරක් දෙන්නත් පුළුවන්. මේක අප්ඩේට් කරමු. මම නැවත දැන් මෙතනට ගිහිල්ලා edge එකට ගිහිල්ලා මේක refresh කරනවා. refresh කරම ඔයාලට පේනවා restrict content කියලා වැටෙනවා. ඒ කියන්නේ මේ content එක කාටවත් බලන්න බෑ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ websites වල තියෙන ඕනම එකක් වෙනත් users ලාට බලන්න බැරි විදිහට මේක restrict කරන්න. මම හිතන්නේ දරුවන්ට පැහැදිලි කොහොමද මේ වගේ වැඩක් කරගන්නේ කියලා. හරි. ඉතින් දරුවන්ට දැන් ඉතා පැහැදිලි user management එක වැඩ කරන විදිය. ඉතින් මේක මේ පාඩම අපි මෙතනින් නවතින්නේ නැහැ ඇත්තටම. අපි ඉගෙන ගන්න දේවල් එක්ක එන්න අපේ ව්‍යාපෘතිය සංකීර්ණ වෙනවා. සංකීර්ණ වෙනවත් සමග අපි සංකීර්ණ වෙබ්සයිට්ස් වලට යනවා. සංකීර්ණ වෙබ් නිර්මාණය කිරීම සඳහා අපි ක්‍රියාත්මක වෙනවා. ඉතින් මම හිතන්නේ දරුවන්ට දැන් මේ වෙද්දී අධ්‍යාපනය ලැබලා ගොඩාක් දැනුම ලබාගෙන තියෙන්නේ මේ වෙබ් වැඩවි නිර්මාණය පිළිබඳව. ඉතින් මේ වෙද්දී දරුවන්ට පැහැදිලිවම තමන්ගේ ප්‍රොජෙක්ට් එකක් කැමති විදිහට නිර්මාණය කරන්න පුළුවන්. හැබැයි තවත් පුංචි අඩුපාඩු ටිකක් දරුවන්ට තියෙනවා. මම දන්නවා. ඉතින් ඒවත් අපි ටික විසඳගෙන යමු. ඉතින් දරුවනේ මේ පාඩමත් එක්ක එකතු වෙලා හිටපු ආදරණීය දරුදරියන් හැමෝටම ගොඩක් ස්තුතියි. අපි ඊළඟ වැඩසටහනින් කතා කරමු WordPress ගැන තවත් වටිනා මාතෘකාවක්. වැඩසටහනත් එක්ක එකතු වෙච්ච ආදරණීය දරුදරියන් සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. අපි ඊළඟ වැඩසටහනින් හමු වෙමු.